Hi friends! මේ වීඩියෝ එක දමිළ භාෂාවෙන් බලන්න ඕන නම් උඩ තියෙන i බටන් එක ක්ලික් කරගන්න. අදත් අපි බලන්න යන්නේ සුපිරිම ෆෝන් එකක් ගැන තමයි. මේ වගේ අලුත්ම ෆෝන් මොඩල්ස් ඇවිල්ලා ගොඩක් අමාරුවෙන් තමයි මේ දවස්වල වීඩියෝස් කරගන්න යාළුවනේ. මේ වගේ මොඩල්ස් ඇවිල්ලා ලේසියෙන් බලා ගන්න අමාරුයි. ඒ වගේම රිවිව් එකක් කරන්න අතට හම්බෙන chance එකත් ගොඩක්ම අඩුයි. බොහොම කීප දෙනෙකුට විතරයි මේ chance එක හම්බෙන්නේ. ඒ අතරින් මටත් කරන්න ලැබිච්ච එක ගැන මම ගොඩක් සතුටු වෙනවා. ගොඩක් try කරලා ඔයාලා වෙනුවෙන් තමයි මේ වීඩියෝ එක කරලා තියෙන්නේ. මේ දවස්වල ගොඩක්ම රිස්ක් එකක් කරන් තමයි ඔයාලා වෙනුවෙන් මේ වීඩියෝස් කරන්නේ. ඒ හින්දා අනිවාර්යෙන් සපෝට් කරන්න friends. ඔයා තාම මගේ channel එක subscribe කරලා නැත්නම් දැම්මම subscribe කරගන්න. ළඟම තියෙන bell icon එකක් click කරගන්න. එතකොට මේ වගේ මම දාන අලුත් වීඩියෝස් ඔයාට ඉක්මනටම notification එකක් විදියට එයි. එතකොට ඔයාට ඉක්මනටම ඒක බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ වීඩියෝ එක හොඳයි නම් අමතක නොකර like එකක් දාලා friends and family එක share කරලා channel එක support කරන්න friends. ඔයාලා දෙන සපෝට් එක තමයි මාව මොටිවේට් කරන්නේ මේ වගේ හොඳ වීඩියෝස් කරන්න. මේ වීඩියෝ එක ගැන අදහස් ඔයගොල්ලෝ පහළ කමෙන්ට් සෙක්ෂන් එකෙන් කියන්න. මේ ෆෝන් එකේ ගොඩාක් විස්තර බලන්න තියෙනවා. ඒ නිසා අපි කාලේ නාස්ති කරන්න නැතුව ඉක්මනටම වීඩියෝ එකට ගිහිල්ලාම බලමු. මේක ටෙක් අයිකෝන් YouTube channel එක මම සෙන්දිල්. එහෙනම් යාළුවනේ මේක තමයි මේ සුපිරි ෆෝන් එක. මේකේ මොඩල් එක තමයි Huawei Mate XS එක. මේකේ අපි දැන් ඩිස්ප්ලේ එක ගැන බලමු. මේ ෆෝන් එකට දීලා තියෙන්නේ OLED AMOLED foldable cover display එකක් තමයි දීලා තියෙන්නේ. මේක ගොඩාක්ම වෙනස්. මේකේ ඩිස්ප්ලේ එක පිටින් එන විදියට තමයි මේක ඩිසයින් කරලා තියෙන්නේ. මොකද මේ ෆෝන් එක ෆෝල්ඩ් කරපුවාම තුන් පැත්තෙන්ම කවර් වෙලා තියෙන්නේ ඩිස්ප්ලේ එකකින් තමයි. ඒ කියන්නේ ෆෝන් එක ඉස්සරහයි left side එකේ ෆෝන් එක පිටිපස්සෙයි තුන් පැත්තෙන්ම ස්ක්‍රීන් එක ෆෝල්ඩ් වෙන විදියට තමයි මේක ඩිසයින් කරලා තියෙන්නේ. මේක මීට කලින් ආපු Mate X ෆෝන් එකට වඩා ගොඩාක්ම අප්ඩේට් කරලා තමයි මේක රිලීස් කරලා තියෙන්නේ. ඒ කියන්නේ කලින් මොඩල් එකේ තිබිච්ච ෆෝල්ට් ඔක්කොම ඒගොල්ලෝ හඳුනාගෙන ඒවා හොඳටම ෆික්ස් කරලා තමයි මේක රිලීස් කරලා තියෙන්නේ. මේ ෆෝන් එකේ ස්ක්‍රීන් එක ටච් කරද්දී මට දැනෙන්නේ සිලිකෝන් වලින් ඩිසයින් කරපු ස්ක්‍රීන් එකක් විදියට තමයි මට ෆීල් වෙන්නේ. මොකද ඒ ස්ක්‍රීන් එක ගොඩාක්ම soft, smooth. ඒ වුණාට ඒකේ ක්වාලිටි එක ගොඩක්ම හොඳයි. Huawei බ්‍රෑන්ඩ් එක තමයි මුල්වරට ෆෝන් එක පිටින් ෆෝල්ඩ් වෙන විදියට ඩිසයින් කරලා තියෙන්නේ. මේ ෆෝන් එකේ ග්ලාස් එක නම් අනිත් ෆෝන් වලට වඩා පොඩ්ඩක් වෙනස්. ඒක ෆීල් කරන්න නම් මේ ෆෝන් එක අතට අරන්ම ටච් කරලාම බලන්න වෙනවා. එතකොට තමයි ඒක ෆීල් කරන්න පුළුවන් වෙන්නේ. නැත්තම් බැලූ බැල්මටම තියෙන්නේ වෙනත් ෆෝන් ස්ක්‍රීන්ස් වගේමයි. මේ ෆෝන් එකේ ඩිස්ප්ලේ එක ගැන අපි බැලුවොත් මේ ෆෝන් එක ෆෝල්ඩ් කරලා තියෙද්දි ඉස්සරහාම ඩිස්ප්ලේ සයිස් එක තමයි සෙන්ටිමීටර් 6.6ක ඩිස්ප්ලේ එකක් තමයි අපිට බලාගන්න තියෙන්නේ. එතකොට මේ ෆෝන් එකේ උස බැලුවොත් මිලිමීටර් 161.3ක් තියෙනවා. ඒකේ පළල බැලුවොත් මිලිමීටර් වලින් 78.5ක් තියෙනවා. මේ ෆෝන් එකේ ඝනකම බැලුවොත් ඒ කියන්නේ ෆෝන් එක ක්ලෝස් කරලා තියෙද්දි මිලිමීටර් 11ක් තමයි තියෙන්නේ. ඒ කියන්නේ Samsung Fold ෆෝන් එකට වඩා මේක ඝනකමින් අඩුවෙන් තමයි තියෙන්නේ. මේ ෆෝන් එක ෆෝල්ඩ් කරලා තියෙද්දි ඉස්සරහාම තියෙන ඩිස්ප්ලේ එකේ පික්සල්ස් ගාන බැලුවොත් 1148ට 2480ක් තියෙනවා පික්සල්ස්. ඒ වගේම මේ ෆෝන් එක ෆෝල්ඩ් කරලා තියෙද්දි පිටිපස්සේ ඩිස්ප්ලේ සයිස් එක අපි බැලුවොත් සෙන්ටිමීටර් 6.38ක් තියෙනවා. මේ ෆෝන් එකේ ස්ක්‍රීන් එක අපි දිග ඇරියාම ඊට පස්සේ ඒකේ තියෙන උස ඇවිල්ලා අපි බැලුවොත් මිලිමීටර් 161.3ක් තියෙනවා. ඒ වගේම ස්ක්‍රීන් එකේ පළල බැලුවොත් මිලිමීටර් 142.2ක් එනවා. එතකොට මේ ෆෝන් එකේ තික්නස් එක අපි බැලුවොත් මිලිමීටර් වලින් 5.4ක් තමයි තියෙන්නේ.
මේ ෆෝන් එකේ බර ගැන අපි බැලුවොත් ග්‍රෑම් 300ක් තමයි තියෙන්නේ. මේ ෆෝන් එකේ චාර්ජර් පෝඩ් එක එන පැත්තේ ෆෝන් එකේ thickness එක අපි බැලුවොත් මිලිමීටර් 11ක් තියෙනවා. මේක අපි Samsung Fold එකත් එක්ක කම්පෙයාර් කරලා බැලුවොත් Samsung Fold එකේ 17.1ක් තියෙනවා. ඒකට වඩා මේකේ thickness එක ගොඩක්ම අඩුයි. මේ ස්ක්‍රීන් එක දිග ඇරලා තියෙද්දි ඒ size එක අපි බැලුවොත් සෙන්ටිමීටර් 8ක ඩිස්ප්ලේ එකක් තමයි මේකට තියෙන්නේ. ඒක resolution එක අපි බැලුවොත් 2200ට 2480ක පික්සල්ස් තමයි මේ ෆෝන් එකට තියෙන්නේ. එතකොට මේකේ පික්සල් density එක බැලුවොත් 414ක් ppi. ppi කියන්නේ pixel per inch. මේ ෆෝන් ස්ක්‍රීන් එකේ නම් සෙල්ෆි කැමරා එකක් බලාගන්න නැහැ. ඒ වගේම ඩිස්ප්ලේ ෆිංගර්ප්‍රින්ට් ස්කෑනර් එකකුත් මේකේ බලාගන්න නැහැ. මේ ඩිස්ප්ලේ එක මේගොල්ලෝ හදලා තින්නේ ෆ්ලෙක්සිබල් ඩිස්ප්ලේ එකක් සමග ඇරෝස්පේස් ග්‍රේඩ් ඔප්ටිකල් පොලිමයිඩ් ලේයර් දෙකක් යූස් කරලා තමයි මේ ඩිස්ප්ලේ එක හදලා තියෙන්නේ. ඒ කියන්නේ සිංගල් ලේයර් එකට වඩා 180ක් මේක ස්ට්‍රෝං. ඒ කියන්නේ මේකේ කලින් මොඩල් එක X එකට වඩා මේක ගොඩාක් ස්ට්‍රෝං ඩිසයින් කරලා තියෙනවා. මේක 3 ගුණයක් රත්තරන් වලට වඩා මිලෙන් අධිකයි. ඒ කියන්නේ පොලිමයිඩ් ලේයර් එක. මේ ෆෝන් එකේ ගොඩාක් ස්පෙෂල් දේවල් තියෙනවා. ඒ නිසා බේසික් දේවල් ටික මුලින්ම පැහැදිලි කරලා අන්තිමටම ස්පෙෂල් දේවල් ටික බලමු. මම ඒ ටික හොඳට පැහැදිලි කරලා දෙන්නම්. ඒ නිසා මේ වීඩියෝ එක ඉවර වෙනකම්ම බලන්න. ඔයාට ගොඩාක්ම යූස්ෆුල් වෙයි. දැන් මං පොඩි වෝනින් එකක් දෙන්න යන්නේ. ඒ කියන්නේ මේ ෆෝන් ස්ක්‍රීන් එකට ස්ක්‍රීන් ප්‍රොටෙක්ටර් එකක් එනවා. කවුරු හරි මේ ෆෝන් එකක් යූස් කරනවා නම් මොනම හේතුවක් නිසාවත් ඒක රිමූව් කරන්න එපා. ඒක හොඳට මතක තියාගන්න. මොකද ඒක ඉන්නේ ඒ ෆෝන් ස්ක්‍රීන් එකේ සේෆ්ටි එකට. ඒ නිසා ඒක දන්නේ නැති කෙනෙකුටත් කියලා දෙන්න. මේ ෆෝන් එකටත් always on display පාසුකම තියෙනවා. ඒ වගේම මේකට dark mode option එකක් දීලා තියෙන්නේ. මේ ෆෝන් එකේ front එක බැලුවොත් ඒක ඩිසයින් කරලා තියෙන්නේ ප්ලාස්ටික් වලින් තමයි. ඒත් මේ ෆෝන් එකේ ෆ්‍රේම් එක ඩිසයින් කරලා තියෙන්නේ high grade alloy වලින්. දැන් අපි මේ ෆෝන් එකේ පහළ කොටස බලමු. පහළ කොටසේ වම් පැත්තේ primary loudspeaker එකක් දීලා තියෙනවා. දැන් දකුණු අත පැත්තේ බැලුවොත් මයික්‍රොෆෝන්ස් දෙකක් දීලා තියෙනවා. ඒත් සමග USB Type-C charger port එකකුත් දීලා තියෙනවා. දැන් ෆෝන් එකේ උඩ කොටස ගැන බලමු. උඩ කොටසේ වම් පැත්තේ hybrid double SIM card slot එකක් දීලා තියෙනවා. ඒක තුලින් අපිට nano SIM card දෙකක් use කරගන්නත් හැකියාව තියෙනවා. එහෙමත් නැත්නම් nano SIM එකකුයි nano external memory card එකකුයි use කරගන්න හැකියාව තියෙනවා. මේකේ external memory card එක අපිට GB 256ක් දක්වා අප්ඩේට් කරගන්න පුළුවන්. ඒත් සමග මේ පැත්තේ IR blaster එකක් දීලා තියෙනවා. ඒ කියන්නේ මේ ෆෝන් එක රිමෝට් එකක් විදියට යූස් කරගන්නත් පුළුවන්. මේ ෆෝන් එකට ඉයර්පීස් එකක් දීලා තියෙනවා. දකුණු අත පැත්තේ උඩ තවත් මයික්‍රොෆෝන් එකක් දීලා තියෙනවා. මේකේ දැන් අපි වම් පැත්තේ බැලුවොත් ඒකේ ස්ක්‍රීන් එක ෆෝල්ඩ් කරද්දී ලොක් වෙන්න පොඩි හෝල් එකක් දීලා තියෙනවා. දැන් අපි දකුණු අත පැත්තේ සයිඩ් එක බලමු. ඒකේ උඩම දීලා තියෙන්නේ වොලියුම් රොකර් එක. ඊට පහලින් දීලා තියෙන්නේ සයිඩ් මවුන්ටන් ෆිංගර්ප්‍රින්ට් ස්කෑනර් එක. ඒක ටිකක් ලොකුවට කම්ෆර්ටබල් විදියට තමයි දීලා තියෙන්නේ. ඒ ටික විතරයි මේ සයිඩ් එකේ බලා ගන්න තියෙන්නේ. දැන් අපි ෆෝන් එකේ බැක් එක ගැන බලමු. ෆෝන් එකේ බැක් එක නම් ඩිසයින් කරලා තියෙන්නේ high grade alloy වලින් තමයි. ඒක black matte finishing එකක් තමයි බලා ගන්න තියෙන්නේ. දැන් අපි මේකේ main camera setup එක ගැන බලමු. ඒකට දීලා තියෙන්නේ super sensing Leica quad camera setup එකක් තමයි දීලා තියෙන්නේ. ඒකේ උඩම තියෙන පළවෙනි කැමරා එක ගැන අපි බැලුවොත් f1.8 මෙගාපික්සල් 40ක super sensing wide කැමරා එකක් තමයි දීලා තියෙන්නේ. ඒකට Huawei RYYB color system එක තමයි use කරලා තියෙන්නේ. ඒ කියන්නේ red yellow blue කියන color system එක. ඒකේ ගොඩාක් එළිය capture කරන නිසා මේකේ low light photos උයි videos උයි නියමෙටම ගන්න පුළුවන්. දෙවෙනි කැමරා එක ගැන බැලුවොත් f2.4 මෙගාපික්සල් 8ක ටෙලිෆොටෝ කැමරා එකක් තමයි දීලා තියෙන්නේ. තුන්වෙනි කැමරා එක ගැන බැලුවොත් f2.2 මෙගාපික්සල් 16ක අල්ට්‍රා වයිඩ් කැමරා එකක් තමයි දීලා තියෙන්නේ. හතරවෙනි එක තමයි 3D depth sensing කැමරා එක. මේක quick auto focus වලට ගොඩක්ම උදව් වෙනවා. මේ කැමරා setup එකටත් image stabilization පාසුකම දීලා තියෙනවා. මේ කැමරා setup එක තුලින් පුළුවන් 45 ගුණයක් zooming range එකකට යන්න පුළුවන්. ඒ වගේම 3 ගුණයක් optical zoom කරන්නත් පුළුවන්. ඒ විතරක් නෙමේ 30 ගුණයක් digital zoom කරන්නත් පුළුවන්. ඒත් සමග සෙන්ටිමීටර් 2.5ක micro photography කරන්නත් පුළුවන්. ඊට පහලින් දීලා තියෙනවා Leica optical double LED double tone flashlight එකක්. මේ කැමරා setup එක තුලින් ගොඩාක් හොඳ photos videos ගන්න පුළුවන්.
ඒ වගේම 4K වීඩියෝස් 30 ෆ්‍රේම් වලින් රෙකෝඩ් කරගන්න පුළුවන්. මේකේ තියෙන වටිනාම දේ තමයි මෙයින් කැමරා එකෙන්ම සෙල්ෆි ෆොටෝස් ඇන් වීඩියෝස් ගන්න පුළුවන්. මෙයින් කැමරා එකම යූස් වෙන නිසා ගොඩාක් හොඳ පර්ෆෝමන්ස් අපිට ලබා ගන්න පුළුවන්. තව වාසියක් තමයි ෆෝන් එක ෆෝල්ඩ් කරලා තියෙද්දී අපි තව කෙනෙක්ව ෆොටෝ ගන්නව නම් ෆොටෝ එකට ෆෝස් දෙන එක්කෙනාට හැකියාව තියෙනවා තමන් කොයි වගේද ඉන්නේ කියලා එයාගේ පැත්තට පේන ස්ක්‍රීන් එක තුලින් එයාට බලාගන්න හැකියාව තියෙනවා. ඒ නිසා එයාට පුළුවන් ඒ ස්ක්‍රීන් එකෙන් එයාව බලාගෙන ලස්සනට රෙඩි වෙලා ෆොටෝ එකට ෆෝස් දෙන්න. කොහොමද? නියමයිනේ. දැන් මේ ෆෝන් එකේ පේන රෙඩ් ඇන්ඩ් බ්ලැක් බටන් එක තමයි මේ ෆෝන් ස්ක්‍රීන් එක අරින්නයි වහන්නයි යූස් කරන බටන් එක. ඒ කියන්නේ ස්ක්‍රීන් එක නමලා ලොක් අන්ලොක් කරන බටන් එක. ඊට පහලින් Huawei බ්‍රෑන්ඩින් නම ගහලා තිනවා. දැන් අපි මේකේ කැමරා එක චෙක් කරලා බලමු. මුලින්ම සෙල්ෆි විදියට චෙක් කරලා බලමු. ක්වාලිටි එක නම් ගොඩක් හොඳයි. මොකද මේකේ ප්‍රයිමරි කැමරා එකම යූස් වෙන නිසා ගොඩක් හොඳ ක්වාලිටි එකක් බලා ගන්න පුළුවන්. දැන් අපි මේකේ zoom ක්වාලිටි එක බලමු. දැන් අපි මෙයින් කැමරා එකට චේන්ජ් වෙමු. චේන්ජ් කරපු ගමන්ම ස්ක්‍රීන් එකෙන් පෙන්නනවා ෆෝන් එකේ පැත්ත හරවන්න කියලා. දැන් හරවපු ගමන්ම ඒ ස්ක්‍රීන් එක ඔටෝමැටික්ලි ඔන් වෙලා තියෙන්නේ. දැන් zoom කරලා බලමු. දුර තියෙන දෙයක් වුණත් හොඳට zoom කරන්න හැකියාව තියෙනවා. දැන් ඔයාලටම පේනවා ඇති. මන් 30x වලට වෙනකන් zoom කරත් ඒකේ ක්වාලිටි එක හොඳ ලෙවල් එකකින් තියෙනවා. ඒ අකුරු ටික වුණත් ගොඩක් පැහැදිලි. ක්ලියර් බලා ගන්න පුළුවන්. කැමරා ක්වාලිටි එක නම් සුපිරි. මමම චෙක් කරලා බලන නිසා බය නැතුව ගැරන්ටි කරලා කියන්න පුළුවන්. මේක ෆෝල්ඩබල් ෆෝන් එකක් වුණත් අතට හොඳටම කම්ෆර්ටබල් සයිස් එකක්. සාමාන්‍ය ෆෝන් එකක සයිස් එකක් වගේ තමයි දැනෙන්නේ. ඒ වුණාට මේක නම් අමුතුම ෆීල් එකක්. මොකද අත පිරෙන්නම තියෙන්නේ ෆෝන් ස්ක්‍රීන් එකක්. ඒ ෆීල් එක විඳින්න ඕන නම් මේ ෆෝන් එක අතට අරන්ම බලන්න වෙනවා. මොකද ස්ක්‍රීන් එක පිටින් තියෙන නිසා. මේ ෆෝන් එකට නම් වෝටර් රෙසිස්ටන්ට් පාසුකම දීලා නැහැ. මේ ෆෝන් එකට එන්නේ Android 10 version එක EMUI 10 එකත් සමග. මේ ෆෝන් එකට එන චිප්සෙට් එක අපි බැලුවොත් කිරින් 990 5G 7nm plus octa-core චිප්සෙට් එකක් තමයි එන්නේ. මේක ලේටස්ට්ම චිප්සෙට් එකක්. කලින් මොඩල් එකක් වෙන Mate X එකේ තිබුණේ කිරින් 980 කියන චිප්සෙට් එක. ඒ චිප්සෙට් එකට වඩා මේක ගොඩක් හොඳට පර්ෆෝමන්ස් තියෙනවා. 5G capability එක ඉන්ටිග්‍රේට් කරලා තියෙන්නේ. මේකේ ෆෝන් මෙමරි එක ගැන බැලුවොත් ඒ කියන්නේ ඉන්ටර්නල් ස්ටෝරේජ් එක GB 512ක් තියෙනවා 8GB RAM එකක් සමග. මේ ෆෝන් එකේ බැටරි කැපැසිටි එක බැලුවොත් මිලියම් පවර් 4500ක බැටරි කැපැසිටි එකක් තමයි තියෙන්නේ. මේ ෆෝන් එකට තියෙනවා වොට් 55ක අල්ට්‍රා ෆාස්ට් චාර්ජිං සපෝට් එක. ඒක තුලින් පුළුවන් විනාඩි 30කින් 185ක් මේ ෆෝන් එක චාර්ජ් කරගන්න. වොට්ස් 55ක සුපර් චාර්ජර් එකක් මේ ෆෝන් එකටම එනවා. ඒක ගොඩාක්ම වටිනවා. ඒක තුලින් ඔයාට පුළුවන් ලැප්ටොප් එකක් වුණත් චාර්ජ් කරගන්න හැකියාව තියෙනවා. දැන් අපි මේ ෆෝන් එක කොහොමද ඕපන් කරන්නේ ක්ලෝස් කරන්නේ කියලා බලමු. මේ විදියට තමයි ෆෝන් එක ඕපන් කරන්නේ. මේ බටන් එක ඔබපු ගමන් 150ක් ඔටෝමැටික් ස්ක්‍රීන් එක දිග ඇරෙනවා. ඊට පස්සේ අපිට තියෙන්නේ මේ විදියට දිග අරින්න. මේක තමයි ෆෝන් එක නැමෙන කොටස. මේ තියෙන්නේ ෆෝන් එකේ සයිඩ් එක. මේ තියෙන්නේ බැක් එක. මේකට Huawei එකෙන් යූස් කරලා තියෙන්නේ සෙරකෝනියම් බේස්ඩ් ලික්විඩ් මෙටල් එකක් තමයි යූස් කරලා තියෙන්නේ. මොකද සෙන්සිටිව් තැනක් නිසා එතන ගොඩාක් ශක්තිමත් කරන්නයි ඒක යූස් කරලා තියෙන්නේ. මේක ටයිටේනියම් ඇලොයි වලට වඩා 30 ගුණයක් ශක්තිමත්. ඒ නිසා මේක ගොඩාක්ම ස්ට්‍රෝං. ඊසි කැඩෙන්නේ එහෙම නැහැ. දැන් ෆෝන් එක ෆෝල්ඩ් කරන විදිය බලමු. ෆෝල්ඩ් කරන්නේ මෙහෙමයි. නමලා ප්‍රස් කරපුවාම ඔටෝ ලොක් වෙනවා. ඔගොල්ලන්ට හොඳට පැහැදිලි කරන්න ඕන නිසා මම ආයෙත් ක්වික් ඕපන් කරලා ක්ලෝස් කරලා පෙන්නන්නම්.
මේකේ නැමෙන කොටස කලින් X මොඩල් එකට වඩා මේකේ ගොඩාක් හොඳට ඉම්ප්‍රූව් කරලා තියෙනවා. ඒ කියන්නේ ගොඩක් අප්ඩේට් කරලා තින්නේ. මේ ෆෝන් එකට ග්ලෝබල් කනෙක්ටිවිටි 5G බෑන්ඩ්ස් 8ක් දීලා තියෙනවා. මේ ෆෝන් එකේ 5G ස්පීඩ් එක බැලුවොත් අනිත් ෆෝන් වලට වඩා 5G ඩවුන්ලින්ක් එක ඇවිල්ලා 180ක් ෆාස්ට්. ඒ වගේම අප්ලින්ක් එක 136කින් ෆාස්ට්. මේකට 5.0 Bluetooth සපෝට් එකක් තමයි එන්නේ. ඒ වගේම GPS NFC පහසුකමක් තියෙනවා. මේ ෆෝන් එකේ එක කලර් එකයි එන්නේ. මේ කලර් එක විතරයි. මේකට ඒගොල්ලෝ කියන්නේ ඉන්ඩස්ට්‍රියල් බ්ලූ කියලා. දැන් අපි මේකේ ස්පෙෂල් දේවල් ටික ගැන බලමු. මේ ෆෝන් එක ඇත්තටම බුක් එකක් වගේ යූස් කරන්න පුළුවන්. ඒ කියන්නේ පොතක් වගේ. ඒක ස්ක්‍රීන් මෝඩ් එක ඒ විදිහට සෙට් කරගන්න පුළුවන්. ඇත්ත පොතක් කියවනවා වගේ රියල් ෆීලිං එකක් ගන්න පුළුවන්. ඒ වගේම මේකට ගොඩාක් හොඳ ලොකු ස්ක්‍රීන් එකක් තියෙන නිසා වෙබ් සර්ච් කරද්දී ගොඩාක් දේවල් එකවර බලාගන්න පුළුවන්. ඒ වගේම ගේමිංස් වලටත් මේක නියම ස්ක්‍රීන් එක. ඒ විතරක් නෙමේ රියල් මල්ටිටාස්කින් කරන්නත් පුළුවන්. ලෙෆ්ට් රයිට් කියලා ස්ක්‍රීන් දෙකක් විදියට යූස් කරන්නත් හැකියාව තියෙනවා. මෙයිල් උනත් මේ විදියට චෙක් කරන්න පුළුවන්. ස්මාර්ට් පොප් තුලින් මේ විදියට ක්වික් රිප්ලයි කරන්නත් පුළුවන්. මේකේ කීබෝඩ් එකත් ලොකු නිසා ටෙක්ස්ට් කරන්නත් ලේසි. මේකටත් ඩ්‍රැග් ඇන්ඩ් ඩ්‍රොප් පාසුකම දීලා තියෙනවා. ෆොටෝස්, වීඩියෝස්, ෆයිල්ස් ඊසි ෂෙයා කරගන්න පුළුවන්. මේ විදියට ස්වයිප් කරලා අපිට ඕන විදියට ස්ක්‍රීන් එක මාරු කරගන්නත් පුළුවන්. ඒකත් මදි නම් මේ විදියට තුන්වෙනි ඇප් එක යූස් කරගන්නත් පුළුවන්. මේ ෆෝන් එකටත් Google සපෝට් එන්නේ නැහැ. නමුත් third party Play Store වලින් අපිට ඩවුන්ලෝඩ් කරගෙන යූස් කරගන්න හැකියාව තියෙනවා. Google සර්විස් එක ෆෝන් එකට එන්නේ නැහැ. මේ ෆෝන් එකේ බොක්ස් එක ගැන අපි බැලුවොත් මේ විදියට තමයි එන්නේ. ෆෝන් එකත් සමග USB Type-C ඉයර්ෆෝන් එකකුයි වොට් 55ක සුපර්චාර්ජ් ඇඩැප්ටර් එකයි කේබල් එකයි එනවා මේ ෆෝන් එකට. ඒත් සමග යූසර් මැනුවල් එකත් එක්ක SIM removal tool එකකුත් එනවා. ඒත් එක්කම මේ ෆෝන් එකට එනවා ඔරිජිනල් බම්පර් ෆ්‍රේම් කේස් එකක් එනවා. ඒ කේස් එකත් මේගොල්ලෝ ඩිසයින් කරලා තින්නේ නමන්න පුළුවන් විදියට තමයි. ඒ කියන්නේ මේ ෆෝන් එකට ගැලපෙන විදියට. ඔගොල්ලන්ට බලාගන්න පුළුවන් මේක තුලින්. ෆෝන් යූසර් කෙනෙකුට නම් ඒක ගොඩක්ම වටිනවා. මේ ෆෝන් එකේ අපි ප්‍රයිස් එක ගැන බැලුවොත් යූරෝ වලින් 2299ක් වෙනවා. සාමාන්‍ය ලංකාවේ ප්‍රයිස් එකකින් බැලුවොත් දැන් යන යූරෝ රේට් එකත් අනුව සාමාන්‍ය ලක්ෂ 5කට කිට්ටු වෙනවා. දැනට තියෙන ෆෝන් වලින් ගණන් වැඩිම ෆෝන් එක මේක තමයි. එහෙනම් යාළුවනේ කොහොමද වීඩියෝ එක? හොඳයිද? එහෙම හොඳයි නම් අනිවාර්යෙන් ලයික් එකක් දාලා friends and family එක share කරලා support එකක් දෙන්න. ඔයා තාම මගේ channel එක subscribe කරලා නැත්නම් දැම්මම subscribe කරලා ළඟම තියෙන bell icon එකත් click කරගන්න. එතකොට මම දාන මේ වගේ අලුත් videos ඔයාට ඉක්මනටම notification එකක් විදියට එයි. එතකොට ඔයාට ඉක්මනටම ඒක බලා ගන්න පුළුවන්. මගේ කලින් videos බලන්න ඕන නම් මේ video එක end එකේදී පෙන්නයි ඒක click කරලා බලා ගන්න පුළුවන්. එහෙමත් නැත්නම් මගේ playlist එකට ගිහිල්ලත් බලා ගන්න පුළුවන්. මාව social media වලින් follow කරන්න කැමති අය පහළ description එකේ links දීලා තියෙනවා. ඒකෙන් follow කරගන්න පුළුවන්. එහෙනම් යාළුවනේ මේ වගේ තවත් හොඳ වීඩියෝ එකකින් ඔයාලව හමු වෙනකම් හැමෝටම සුබ දවසක්. Bye friends.